මොකද මේ කොවිඩ් වසංගතය කියන්නේ මේ ලංකාවට විතරක් සීමා වෙච්ච වසංගතයක් නෙමෙයි. මේක ගෝලීය වසංගතයක්. ගෝලීය වසංගතයක් සංසන්දනය කරද්දී ඒ වාසිදායක එක රටක් අරගෙන අනිත් රටවල් ඔක්කොම අතහැරලා සංසන්දනය කරලා රටේ ජනතාව නොමග යවන්න ලෑස්ති වෙන්න එපා කියන එක අපි ඉස්සෙල්ලම විපක්ෂ නායකතුමාට කියන්න ඕනේ. මෙතුමාම කතා කළා නව ශ්‍රී ලංකාවේ ගැන. අපි පිළිගන්නවා නව ශ්‍රී ලංකාවේ ඉතාමත් හොඳ. ඇයි පිළිගන්නේ නැත්තේ? ලංකාවත් කොවිඩ් වසංගතය හොඳ පාලනය කරලා තිනවා. මොකද ඈ ආගෙන ඉන්න ඕන කෙනෙක්ට උත්තර දෙන්න ආගෙන ඉන්න සංඛ්‍යාලේකන එක්ක ඕන කෙනෙක්ට විවාදයට එන්න පුළුවන් සංඛ්‍යාලේකන එක්ක නව ශ්‍රී ලංකාවේ මේ කොවිඩ් මේ රෝගීන් අඩු වෙන්න පුළුවන් මරණ 25ක් වෙලා තියෙනවා. ලංකාවේ 11335ක් රෝගීන් එද්දි මරණ 21යි. 1988ක් නව ශ්‍රී ලංකාවේ එද්දි මරණ 25ක්. කොහොමද සෞඛ්‍ය? හරි ඔබතුමා ඉන්නකෝ මගේ උත්තරය දෙනකන් ඔබතුමා පැන ගන්න නැතුව මෙතන. මම කියන්නේ එකක් වැරදුනොත් ලොකු දෙයක් තමුසාලා 300ක් මැරුවේ ඉබ්‍රාහිම් ජාතික ලැයිස්තුවේ එක 300ක් මරලා එනවා මෙතන එකක් ගැන නිවැරදි කරන්න. 300ක් මරලා ඒක ගැන කතා කරන්නේ නැහැ මෙතන ඇවිල්ලා. මම කැනඩාවේ පාස්කු ප්‍රහාරයේ සිද්ධ වෙද්දි කැනඩාවේ හිටියා. දවස් 15ක් ගිහිල්ලා ලංකාවේ අමුවේ මිනිස්සු මැරුණා. පොඩි ළමයි මැරුණා. කතා කරන්න පාර්ලිමේන්තුවට ආපු නැති අනුර කුමාර දිසානායක එනවා එකක් ගැන නිවැරදි කරන්න. මම 21 කිව්වා 22යිලු. අනේ ලැජ්ජයි තමුන් නාංශ ගැන 300ක් මැරනම 300 ගැන කතා කරන්න මේ පාර්ලිමේන්තුවේ හිටියේ නෑ. 300 ගැන කතා කරන්න එදා වෙනේ මේක ගරු කතා නැතුව මගේ එතුමා තමයි බාධා කළේ. ඒ නිසා ඉතාමත් පෑදීලි අනුර කුමාර දිසානායක මහත්තයාට මම කියන්න ඕනේ. මම අනුර කුමාර දිසානායක මහත්තයාට කියන්න ඕනේ. මෙතුමල්ලා හරි ආසාවෙන් ඉන්නවා. කොරෝනා වැඩි වෙන්න ඕනේ ලංකාවේ. රෝගීන් වැඩි වෙන්න ඕනේ. රෝගීන් මරණයට පත් වෙන්න ඕනේ. ආර්ථිකය වින මේක තමයි විපක්ෂයේ කාලකන්ණි සතුට ලබන්නේ. ඒ නිසා අපි ඒකනේ කිව්වේ අනුර කුමාර මම 21ක් කියද්දි 22ක් කියලා. ඒකනේ කිව්වේ. ඒකනේ පෙන්න්නේ වෙනම නාද පෙන්න්නේ. ඒ නිසා අනුර කුමාර මහත්තයෝ මගෙන් ආගන්න එපා තමුන්නාංශ ගැන. තමුන්නාංශේ පාස්කු ප්‍රහාරයේ සිද්ධ වුණාම දවස් 15ක් ගිහිල්ලා ලංකාවට ආවේ. මමත් ඇමරිකාවේ හිටියේ. මම දවසින් ආවා. තමුන්නාංශේ එච්චර ජනතාව ගැන කැක්කුමක් තියෙනවා නම්, මැරෙන මිනිස්සු ගැන වේදනාවක් තියෙනවා නම්, දුකක් තියෙනවා නම් අනිත් දවසේ ෆ්ලයිට් එක අරන් එන්න තිබ්බනේ ඔබතුමාට. ආවේ නැහැනේ ඔබතුමා. ඔබතුමා ආවේ නැහැනේ දෙයියනේ. ඔබතුමා ආවේ නැහැ. එනිසා මගේ මේ කතා කරන්න බෑ. විශේෂ ගරු කතානායකතුමනි, ඉතාමත් වැරදිස අසත්‍ය තොරතුරු කියන්නේ. ප්‍රහාරය සිද්ධ වුණේ 21. ඒතර මා ලංකාවට එනවා 25. කොටකින් පොඩි අනේ ඔයත් එකම නොට්ටු දානේ. ඔයත් කොට්ටු දානවා කුඩු ෂොට් එකක්. හරිද? ඔයත් කොට්ටු දානවා කුඩු ෂොට් එකක්. ඒ නිසා ගරු කතානේ මොන හෙරෝගින්ද හොද කියලා ඔට්ටුවක් දාන්න හොඳ මෙයත් එක්ක. හරිද? මීගමින් ගොඩ බානේවද හොඳ? දෙවුන්දරින් ගොඩ බානේවද හොඳ කියලා ඔට්ටුවක් දාමු. එහෙම ඔට්ටුවකට හොඳ වෙයි. ගරු කතානායකතුමා මා කිව්වේ 21 කියනක ඊයේ වාර්තා වෙලා තිබුණා. දැන් අපි මේ සාකච්ඡා කරන අවස්ථාවේදී තව දෙදිනෙකගේ වාර්තාවක් ආවා. මා හරි සාධාරණක 21 නෙවෙයි 23ක්. මේක මගේ සන්තෝෂය හෝ මගේ ප්‍රාර්ථනේ නෙවෙයි. මගේ ප්‍රාර්ථනේ සහ සන්තෝෂය මොකක්ද කියලා මගේ කතාවේදී මම පෙන්වා දුන්නා. ඉතින් ඒක අගමැතිතුමත් අමාත්‍යතුමත් අමාත්‍යතුමියත් ඒකට එකඟ නම් වෙනම දෙයක්. මොකද ගරු කතානායකතුමනි, ඒ ප්‍රවෘත්තිය දැන් තමයි ආවේ තව දෙදිනෙක මිය ගියපු බව. ඒ නිසා තමයි මා කිව්වේ 21 නෙවෙයි 23ක් බව දැන් වාර්තා වී තිබෙනවා. ඒකට ඒ තරම් දඟලන්න, ඒ තරම් කලබල වෙන්න මා දන්නේ නැහැ ගරු කතානායකතුමනි මොකද්ද හේතුව කියලා. මොකද මා ඉතාමත් ඉස්සරලත් පැහැදිලි කරලා කිව්වා, මෙය අපි එකිනෙකාට ප්‍රහාර එල්ල කරන අවස්ථාවක් නොවන බවත්, අපි මේකෙදි කටයුතු කරන්න ඕන කොහොමද කියන එක පිළිබඳවත් මගේ ගරු කතානායකතුමනි